අවස්ථාවක වැඩම කර වදාළ කල්යාණ මජ්ක්‍ධිම මහා විහාරාධිපති සර්වඥ විශාරද මහරගම නන්ද මහානායක ස්වාමීන් වහන්සේට අපගේ තවත් කර්මවල සිදු විය. මීළඟට න්‍යාය පත්‍රානුකූලව තිබෙන්නේ පැමිණ සිටි සියලු දෙනා පිළිගනිමින් අප එලෙස අප වෙත ආශිර්වාදයක් වෙමින් අප සියලු දෙනා පන්සිල් කොළඹ සාවත්හිත මහා විහාරයේ විහාරාධිපති සත්පත්විනි මහා දේවාලයේ භාරකාර ස්වාමීන් වහන්සේ පූජ්‍යපාද මල්වානේ ප්‍රඥාසාර මහානායක වහන්සේ. අවසරයි ඔබට. බෙර වාදන ශිල්පයෙන් තමන්ගේ දායකත්වය ලබා දෙන. ඉතින් පහතරට නර්තන සම්ප්‍රදායට අනුගත වෙච්ච පහතරට නර්තන සම්ප්‍රදායේ අනන්‍යතාවය ආරක්ෂා වන ආකාරයෙන් යක්බෙරෙහි බෙරපද තාලයට සත්පත්තිනි දේවමැණියන් උදෙසා තමන්ගේ ගෞරවය පිරිනමනු ලබන ඒ නර්තනාංගය තමයි තෙල්මේ නර්තනාංගය. තෙල්මේ යනු තෙල් සහ මල් යන 12 දෙවියන්ට තෙල් හා මල් පූජා කිරීමේ අභිලාෂයෙන් තෙල්මේ නර්තනය කරයි. 12 දෙවියන්ගේ ඇඳුම් පට්ටනය ලෙස සැරගෙන තෙල්මේ ඇඳුමෙන් සැරසී. මේ තෙල්ම නර්තනය තුළදී ඔවුන් බරේ කඩිනම් මෝසම් පද නර්තනය කරන අපේ සතුටු වෙනවා. මොකද මේ දැවැන්ත විද්‍යාවට දැවැන්ත ජනාවාස වෙලා තිබෙන ස්ථානය, දැවැන්ත ගංගාලාවල් ස්ථානය එතන කාලයේදී දැන් රජමහා විහාරස්ථානය පවා අධිරාජ්‍යවාදී නැත්නම් මේ වගේ අපේ ප්‍රධාන තීර්ථස්ථාන විනාශ කිරීමට පත් වෙනවා. ඒ අනුව මේ ඓතිහාසික පසුබිම අපේ.